Good morning guys. Welcome back to Ceylon Kollek channel. අපි අද යන්න හදන්නේ camping trip එකක් තමයි. හැබැයි මේක ටිකක් වෙනස්. මොකද මේ waterfall එකක් තියෙනවා. අපි waterfall එකට hike එකක් ගිහිල්ලා ඒ ළඟම තියෙනවා තව Fawn sleep කියලා තරක්. කියන්න අමතක වුණා. අපි Kaaterskill යන්නේ. Kaaterskill Falls එකට. ඒකේ තියෙන New York upstate වල මම දැන් connecticut වල ඉඳලා ඇවිල්ලා ඉන්නේ New Windsor වලට. මට කොහොමද drive එක තිබ්බ උදේ පැය විනාඩි 40ක් විතර. ඔයගොල්ලෝ දකින්න ඇති. ඉතින් දැන් මෙතන ඉඳලා අපිට යන්න තියෙනවා තව පැයයි විනාඩි 10ක් fall එකේ trail එකට. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. අද ඉතින් තව adventure එකක්. ඒක තුල ඉන්න Ceylon Kollek channel එකත් එක්ක බලමු ඉස්සර මොකද වෙන්නේ කියලා. තාවුඩු නැගලා ඉන්නේ කොහොමද? Nishan naik, bukan ini. What the silly? Ah, kalau YouTube dan halal ya. Oh, iya. Ah, mau nih mau. Hey guys, ini ngapain dah me gas station nih kita pilih ini. Kopi agan kan, gumol. Kopi agan nih, biar agan nih. Baru di karyawan, dengan agan nih. Hey guys, ඉතින් මේ කඩේ ඉන්න අපි අඳුන අයියානේ ලංකාවේ අයියා කෙනෙක් වැඩ කරන්නේ. ඉතින් ඒකින්ද ඕන දෙයක් අපිට ගන්න පුළුවන්. අඩුවට. ඉතින් අපි අවශ්‍ය කරන බඩු ටික ඔක්කොම ගත්තා. මෙතනින් firewood එතකොට අපි උදේ breakfast sandwich coffee ඔක්කොම ටික ගත්තා. තව අපිට ගන්න ඉතුරුලා තියෙන්නේ lunch එකට sandwich එක. මොකද අපි hike එක යන හින්දා මුකුත් හදන්න වෙයි කියලා හිතන්නේ නැහැ. barbecue එක දාන්න වෙන රැට. ඉතින් ඒ ටික ඔක්කොම අරගත්ත ගමන් ආය අපි යන්න ලෑස්ති වෙනවා. ඉතින් ඒක තුල ඉන්න බලමු මොකද වෙන්නේ කියලා.
Hey guys, ඉතින් අපි ලන්ච් එකට ඕන කරන සෑන්ඩ්විච් එකක් ගත්තා. මේ තියෙන්නේ. ඉතින් දැන් අපිට කෙලින්ම යන්න තියෙන්නේ Kaaterskill Falls එකට. මෙතන ඉඳලා පැයක වගේ දුරක් තියෙනවා මම ඉස්සෙල්ලා කිව්වා වගේ. ආයෙ නවත්තන්න නෑ කොහොමවත්. කොහමද ටිකක් වෙලා ගියා 7:00 අපි 8ට එහෙ ඉන්න ඉතින් හිටියේ. කොහොමද ඉතින් 8:00 9 විතර යන්න බලනවා. ඉතින් එකතුලා ඉන්න බලමු මොකද වෙන්නේ කියලා. Hey guys, ඉතින් අපි දැන් හයික් එක යන ට්‍රේල් එක ළඟට ඇවිල්ලා තියෙන්නේ. ට්‍රේල් එක මුළු ට්‍රේල් එකම මං හිතන්නේ පැය 3කින් විතර අපිට ගිහිල්ලා එන්න පුළුවන් වෙයි. මොකද වෝටර්ෆෝල් එකේ මේ වෝටර්ෆෝල් එකේ ස්පෙෂල් එක තමයි මේකේ ටියර්ස් 3ක් තියෙනවා. 3 විදියකට වැටෙන්නේ. ඉතින් ඒක හරිම ලස්සන ෆෝල් එකක්. මම ඔයාලට පෙන්නන්නම් මැප් එක. මෙතන තියෙනවා මැප් එක. ස්ටාර්ට් කරන්නේ මෙතනින්. අපි යන්න ඕනේ මෙන්න මේ හරියට. මේ ගාල් තියෙනවා අපේ සේෆ්ටි එකට මාක් ට්‍රේල්ස් වල ඉන්නේ කියලා. අපි මාක් කරලා තියෙන ට්‍රේල් එකෙම තමයි යන්න ඕනේ. මෙතන ගහලා තියෙනවා trail to mountain top historical society and මෙතනින් තමයි අපිට යන්න තියෙන්නේ ට්‍රේල් එකේ. අපි යන්න ඕනේ මේ පැත්තේ මේ ට්‍රේල් එකේ. ඉතින් යන්න තමයි තියෙන්නේ. Guys, යන්නද? Come on. Let's go. Hey guys, ඉතින් අපි දැන් ඇවිල්ලා ඉන්නේ Kaaterskill Falls එකේ viewing platform එක. මෙතන ඉන්න අපිට බලන්න පුළුවන් fall එක උඩ හරිය. හැබැයි මේ එච්චර වතුර නෑ මේ. සමහර දවස් තියෙනවා වතුර හොඳට තියෙන. අද හොඳට තියෙන දවස් නෙමෙයි ඉතින්. අද පෙන්නන්න පාඩියක්. මේ පේනවාදී පාඩියක්. What's up, meu? Tudo assim, tá lá, mano. Ela tá vendo?
Hey guys, ඉතින් දැන් අපි මේ waterfall එකේ පල්ලෙහාට යන ගමන් ඉන්නේ trail එකේ. අත්‍තරම පල්ලෙහානේ නගිද්දි. ඔව් දැන් අපි මේ කතා කරගෙන ඉන්නේ ආයේ මේ පල්ලෙහාට බැහැගෙන ගියා වගේ මේ උඩට නගිද්දි තමයි ආතල් එක තියෙන්නේ. මොකද මේ ගොඩක් වෙලා නගින්න තියෙනවා ආයේ උඩට. ඉතින් මේ අර ඔයගොල්ලෝ උඩ drone shot එකෙන් දැක්ක පල්ලෙහාට නම් අපි මේ දැන් යන්න හදන්නේ. ඇත්තටම මේ trail එක නම් මා ලස්සනයි. වටේටම ගස් තියෙන්නේ. ඕන් පේනවද? ආයේ ඉරෙලියවත් පොඩ්ඩක්වත් වැටෙන්නේ නැහැ. මාර ඇඟට සීතලක් තියෙන්නේ. ඉතින් මදුරුවන් ටිකක් ඉන්නවා. අර එක දිගට අපි ඇවිදගෙන යන හින්දා මදුරුවන්ට කන්න chance එකක් හම්බෙන්නේ නැහැ. ඒක තමයි සීන් එක. අසංග මොකද තත්ත්වේ? හා? මොකද්ද? බැලලා නගිද්දි තමයි ෆන් එක තියෙන්නේ. මේ පල්ලෙහාට මේ පඩිපෙළ දිගේ පල්ලෙහාට යන්න ඕනේ. ඔයාලට පේනදී පඩිපෙළ කොච්චර ස්ටීප් පඩිපෙළක්ද තියෙන්නේ කියලා. මේක දිගේ ගියා වගේ නෙමෙයි. අපි මේ දැන් කතා වෙවි හිටියේ ගියා වගේ නෙමෙයි උඩට නැගගෙන ඉද්දි තමයි ෆන් එක තියෙන්නේ. මොකද හොඳ වර්ක්අවුට් එකක්. Hey guys, ඉතින් අපි දැන් waterfall එක පල්ලෙහා ඉන්නේ. ඔයාලට පේනවා ඇති කොච්චර ලස්සනයිද කියලා. පක්ක ලස්සනයි. මේ හයික් එක මෙතනට අපි ආවට මේක වේස්ට් එකක් උන්නේ. ඒ කියන්නේ එච්චර ලස්සනයි මේ waterfall. ඔයාලන්ට බලන්න පුළුවන්. Hey guys, ඉතින් අපි දැන් waterfall එක පල්ලෙහා ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවද? ඉතින් අද වතුර ටිකක් අඩු. ඒක අපිට මෙතන මෙහෙම ඉන්න පුළුවන් වෙලා තියෙන්නේ. නැත්තම් වතුර ගොඩක් තියෙනවා නම් මේ ඔක්කොම මේ මුළු ඒරියා එකම වැහෙනවා. ඉතින් ඔන්න ඔයගොල්ලෝ මම එක්කම ආවා Kaaterskill Falls එක බලන්න. දැන් මේ හයික් එක ඉවර වෙලා අපි ආය යනවා නාන්න තැනකට. Fawn කියලා. එතනත් ලස්සන තැනක්. ඉතින් ඒක තුල ඉන්න බලමු ඉස්සරහ මොකද වෙන්නේ කියලා. Ceylon Kollek. Hey guys, ඉතින් waterfall එකට ගියපු hike එක ඉවරයි. දැන් අපි Unported එකට යන්න හදන්නේ. ටිකක් මාසි. මම ඉතින් කොහොමද පැය 3ක් විතර ගියා full hike එක. මොකද අපි තැන් වල නැවතිනවදී ඉතින් එක එක බල එහෙමනේ ගියේ. ඉතින් අපි Fawn sleep එකට ගිහින් හම්බෙමු Ceylon Kollek එක. Hey guys, ඉතින් අපි දැන් මේ Fawn sleep එකට යන්න හදන්නේ. එතන තමයි cliff jump එක තියෙන්නේ. ලස්සන තැනක්. අනිත් එක තමයි කියන්න ඕනේ මේ ඔයගොල්ලෝ මේ Kaaterskill Falls එකේ hike එකට එනවා නම් හරි එහෙම නැත්නම් මේ Fawn sleep එකට යන්න නම් හරි පුළුවන් තරම් උදෙන් එන්න. මොකද හේතුව parking හරි අමාරුයි ගන්න. Kaaterskill Falls එකේ යන hike එකේ අපි දැන් එද්දි වාහන මං හිතන්නේ 10 15ක් විතර queue එකේ හිටියා මේ parking එක ඇතුළට දාගන්න. ඉතින් ඒකින්න පුළුවන් තරම් උදෙන් මෙන්න ඒක තමයි හොඳම දේ. මොකද ඒතකොට රෂ් යන්නේ නැහැ. ඔයගොල්ලෝ ෆෝල් එකට ගිහිල්ලා මෙතනට එද්දි මෙතන parking ගොඩක් වෙලාවට තියෙනවා. දැන් අපිට මෙතන parking හම්බුණා. ඒත් ඉතින් අපි ආපු ගමන් full ඕනන් පේනවා ඇති. ඉතින් ඒක තුලයි ඉන්න අපි දැන් යන්න හදන්නේ Fawn sleep එකට Ceylon Kollek.
guys අපි දැන් ස්පොට් එකට ඇවිල්ලා ඉන්නේ. මේකත් අර ඉස්සෙල්ලා වගේ තමයි. එන පල්ලමක් තියෙන ස්ටීප් බහින්න ඕනේ. ඒක නැති අරෝෂ යනවා පිටිපස්සේ. ඉන්න අපේ බ්‍රූනෝ බෝයි යනවා. Hey guys, ඉතින් අපි පල්ලහට ඇවිල්ලා ඉන්නේ. මම පෙන්නන්නම් ඕගොල්ලන්ට ෆෝල් එක. ඇත්තටම මා ලස්සනයි. ඒ ඇයි පිටිපස්ස අර උඩ එක්කෙනෙක් ඉන්නේ එතන ඉඳලා පයින්න තියෙනවා. බලමු try එකක් දෙලා පැන ගන්න පුළුවන් වේද කියලා. මොකද හිතුවට වැඩිය උසයි. බලමු මොකද වෙන්නේ කියලා. Hey guys, මුතු බලන් පෑදී කට්ටිය පයින්නවා. ඉතින් ගෝල කෙනෙක් ඉන්නවා බලන් පයින්න. එයා පොඩක් බයයි. පල්ලා ඉඳලා කට්ටිය ඉතින් චියර් කරනවා පයින්න කියලා වань පේනවා ඇති. අපිත් පයින්න ඕනේ උඩටම කියලා බලන්න කොච්චර උසවද. අපිට පුළුවන් වෙයි දන්නේ. අපි මේ පල්ලහට වෙලා එන වැද්දෝගේ බලන් ඉන්නේ උඩටම තමයි කියලා බලන්න. උඩටම ගිහලා පයින්න යන්නේ බලමු try එකක් දීලා පැන ගන්න පුළුවන් ඉඳන්න ගිහලා බලන්න ඕනේ බෑ කිව්වා. ඔව් අරෝෂත් නම් උඩටම ගිහලා පයින්න බෑ කිව්වා. අසංගලත් බෑ කිව්වා. ඉතින් මම ඉතින් try එකක් දීලා බලමු මොකද වෙන්නේ. ඉතින් මම දැන් උඩට ඇවිල්ලා ඉන්නේ. කට්ටිය සෙට්ටම් ඉන්න මෙතන පයින්න බලාගෙන ආටවත් බලගන්න බැරුව ඉන්නේ මාත් ගිහලා බලුවා. පොඩ්ඩක් ජම්බර වැඩි. ඒකනේ පොඩ්ඩක් විස වැඩි. මම පෙන්නනවා ඔයාලට. No, you don't feel like the way I Itu ada usaha hadir ya. Awalnya kau hari payo. Nobody's there. Yeah. It's clear. Yeah. Oh my God. If he does it, you guys gotta do it. We are, but still. No. Oh my God, bro. Yo se le rompió los huesos. Hola, Find it. Find that. Thank you. Primero. Dale. Hey guys, ඉතින් කොහම හරි උඩින් ඉඳලා පයින්න කියලා මගේ සපත්තු අඩියක් ගිහලා දිනුවේ.
සපත්තු නැතුව තමයි දැන් යන්න වෙන්නේ. Hey guys, ඉතින් දැන් already 3යි වෙලාව. almost 3යි වෙලාව. ඊ පැය දෙකක් විතර මෙතන හිටියා. අත්‍තරම ලස්සන තමයි. පත්ත ගැටි. හොඳ ෆන්නක් ගත්තා. වීඩියෝස් වලින් පේනවට වැඩිය ටිකක් උසයි දැන. ඔයගොල්ලෝ කවුරු හරි එනවනම් ඉතින් උදෙන් මෙන්න මම ඉස්සෙල්ලා කිව්වත් වගේ ඒක තමයි හොඳම දේ. මොකද නැත්තම් පාකින් හොයාගන්න ටිකක් අමාරුයි. මාරු තැන ඒ මෙතන දියන්න දකුණ තැනම අඩි මම හිතන්නේ 15ක් 20ක් විතර අඩි 20ක් විතර ජම්බරයි. මොකද උඩින් ඉඳලා පැන්නාම නැත්නම් යට වදිනවනේ. ඉතින් එතන ඕන එතන නාන්න පුළුවන්. හැබැයි පොඩක් පරිස්සමෙන් නාන්න ඕනේ. මොකද කට්ටිය උඩින් ඉඳලා ගොඩක් වෙලාවට පනිනවා. ඒ කියන්නේ විනාඩි 3න් 4කට 4කට පාරක් වගේ කවර එකකින් පනිනවා. ඒක හින්දා පොඩක් පරිස්සමෙන් බලාගෙන අයින්ට වෙලා ඉන්න ඕනේ. මොකද කට්ටිය මැද්දට පනිනවා. ඉතින් ඔන්න එන ඔයගොල්ලන් ෆෝන් ස්ලිප් පෙන්නුවා. මම හිතන ලස්සන ඩ්‍රෝන් ෂොට් එකක් දකින්න ඇති කියලා. අපි දැන් කැම්ප් එකට යන්නේ. මොකද කැම්ප් එකට ගිහලා ටෙන්ට් එක ගහන්න ඕනේ. අනිත් එක තමයි අපි මේ යත් සෑන්ඩ්විච් දවල්ට ගන්න ඒක අරන් එන්නම දුන්න ඒක කාරේ. ඉතින් බඩගිනි මාරු විදිහට ගිහලා කාලා එහෙමම කැම්ප් එකට යනවා. ඉතින් ඒකදලා අපි බලමු කවිශාර මොකද වෙන්නේ සීලන් කොල්ල. Hey guys, ඉතින් අසංගවත් පික් කරගත්තා. මේ කෙලින්ම නිකන් නොකවුට් කරලා ඉන්නේ බෲනෝ ෆුල් නොකවුට්. ගිහලා වෙනන්න කැම්ප් ග්‍රවුන්ඩ් එකට. ඉතින් අපි කැම්ප් ග්‍රවුන්ඩ් එකට යනවා. මෙතන ඉඳලා විනාඩි 11ක් තියෙනවා කැම්ප් ග්‍රවුන්ඩ් එකට යන්න. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. ටික පිච් කරගන්න ඕනේ. ටෙන්ට් එක පිච් කරලා ඔය වැඩ ටික ඔක්කොම කරලා බාබිකියු එක දාන්න සෙට් කරගන්න ඕනේ. අද මට නම් ඉතින් බාබිකියු දාන්න නෑ. මොකද අරෝෂ තමයි බාබිකියු දාන්න. ඒකින්ද මට ලේසි. ඉතින් එහෙමනම් එකතුලා ඉන්න සීලන් කොල්ලෙක් channel එකත් එක්ක බලමු මොකද වෙන්නේ කියලා. Hey guys, ඉතින් අපි දැන් camp site එකට අපි ඇවිල්ලා ඉන්නේ. Camp site එක number 26. ඒ ඔක්කොම වලින් කාලා ඉන්නෝනේ. බඩගිනි කියන්නේ පට්ටම් බඩගින්න තියෙන්නේ. පොඩි ටික දාන්න මෙතන වාඩි වෙලා camp එක කන්න ඔක්කොම ගන්න ඉන්නේ පළවෙනිම දේ. ඊට පස්සේ ටෙන්ට් එක පිච් කරගෙන ඒ වැඩ ටික කරගන්න පුළුවන්. ඔක්කොම වලින් කන්න ඕනේ. වෙලාව කිව්ද? දැන් වෙලාව මම හිතන්නේ 4:05 විතර ඇති. හතරා මාරයි වෙලාව. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් මොරොපි කියවන එකද? මොකක්ද? sit down. Excuse me. Hey guys, ඉතින් කැම්ප් එක අපි සෙට් අප් කරලා ඉවරයි. ඔයගොල්ලන්ට පේනවා වටේ. ටෙන්ට් එකක් පිච් කරා. ටෙන්ට් එකයි තියෙන්නේ අරෝෂ් එක ටෙන්ට් අරෝෂ් බ්‍රුනෝ එක ටෙන්ට් එක. මායි අක්සන්ක එක ටෙන්ට් එක. ඔය පේනදී වටේ අපි ටිකි ටෝචස් පත්තු කරලා තියෙන වටේටම මොකද මේ ටික මදුරු වැඩි. වෙන මම ගිය කැම්පින් සයිට්ස් වලට වැඩිය මෙහෙ මදුරු ටිකක් වැඩි අනේ මන්ද මොකද කියලා. ඉතින් දැන් ඊළඟට තියෙන කැම්ප් ෆයර් එක ලයිට් අප් කරන්න බාබිකියු එක පටන් ගන්න ඕනේ. ඒ ඔක්කොම කලින් අපි හිතුවා වොෂ් එකක් දාලා එනවා කියලා. මොකද හරි මහන්සි වොෂ් එකක් දාගෙන ඉඳලා වොෂ් එකේම මෙතනට සෙට් වුණාට පස්සේ අපිට එහෙමම කාලා බිලා රැඩ් නිදාගන්න තියෙන ලේසි අපිට. ඉතින් ඒක තුළ ඉන්න බලමු අපි ඉස්සරහ මොකද වෙන්නේ කියලා.
කෑමේම තියෙනවා ගොඩක් අද මට නෙවෙයි බාබිකියු කරන්න තියෙන අරෝෂට ෂෙෆ් අරෝෂ තමයි ඔක්කොම වැඩ ටික කරන්නේ හෙට උයන්නේ ෂෙෆ් අසංක මේ ෂෙෆ් නිකන් අද මට තියෙන්නේ ෂෙෆ් සෙල්ෆි ඔව් අද මම ෂෙෆ් සෙල්ෆි Hey guys, ini nama Shalom. Aku bolak ini, kalau ada untuk makan. Ini nggak coba tanya. Hey guys, ini ngobrol dakin nanti bathroom में गया marketing किसी प्रश्न ने itu नंतर mulai hitting බුදුම තනිපැත් තියෙන වැඩක් නෑ අද අරම දවස් 30 මම වින්දලා ඒකට මේ දාවිලා හයිකින් ගිහලා මොෂ්‍යා දාගත්තා අම්බෝ රජසපෝගේ ඉතින් දැන් කැම්ප් එකට ගිහලා ඉතුරු වැඩ ටික කරන්න ඕනේ ඒක තුල ඉන්න බලමු මොකද එන්නේ සිලෝන් කොල්ලේ තමයි එන්න පිට ada chef අරෝෂගේ බාබිකියු යනවා chef මොනවද තියෙනවද jalapeno cheddar sausage තියෙනවා එතකොට original texas sausage එකක් තියෙනවා තියෙනවා jerk leg quarters තියෙනවා තියෙනවා beef hanging steak එකක් අපිට රාට ටාකෝ කන්න අරෝෂ ගැනීම දැන් බයිට් එක හදලා තියෙන්නේ quick bite මේවා ගන්නද ගන්න පුතා කන්න බැවුනේ අම්මා එළගිරි වයි තියෙනවා ඉඳලා පාරක් දානවා ෆයිනල් ටච් එක Jamaican jerk barbecue guys ඉතින් අපි දැන් තමයි නැගිට්ටේ කට්ටිය ඔක්කොම නැගිටලා ඉන්නේ ඒකක් හදන්න කියලා දැක් තියෙන ඒ වගේම අද ඊයේ ඇමරිකන් මෙනු එකක් තිබ්බේ අද ශ්‍රී ලංකන් මෙනු එකක් තියෙනවා අපි වෙනන්න ඔයගොල්ලන්ට මොනවද හදන්න යන්නේ කියලා ඉතින් ඔක්කොම වලින් එකක් බොන්න ඕනේ නැත්නම් දවසෙම ඉතින් ඉවරයි ගන්න අසංග ඉන්නවා අසංක ඉන්නවා දර බලාගෙන කැම්ප් ෆයර් එක ගහන්න යන්නේ කැම්ප් හදන්න අසංක මොකද වෙන්නේ නිින්ද ගියාද ඉන්නේ ඒ සපන් ඉඳන් අම්මා කියන කාලයකට පස්සේ නිදාන්න කොහොමද ගමේ විදියට නිදාගත්තා නිදාන්න කොහොමද YouTube එක කරවනවා කැම්ප් සයිට් එකේ කරලා යන්න ගුලොත් නැගිටලා ඉන්නේ
බ්‍රුනෝට නිකන් ගෙදර යන්න ඕන ලයින් නිකන් පුරක් දාගෙන. මාංචි මේක. හිතා ගන්න බ්‍රුනෝ මොකද වෙලා තියෙන්නේ කියලා මට මේ මොකද කරේ කියලා ආන ගම කිව්වා. කොහොම ගිහලා නෝගෙන් දාලා. පපා අර කිලෝ දාත්තෝ. ඉතින් අපි දැන් තේක බොර ගමන් ඉන්නේ අතන ඔයගොල්ලෝ දකින්නති ෂෙෆ් හරෝෂගේ මඤ්ඤොක්කා එක කුක් වෙනවා මඤ්ඤොක්කා මොනවද තියෙනවද මඤ්ඤොක්කා මම ගාලේ කොටපු පොල් සම්බෝලයක් තියෙනවා ගාලේ කොටලා තියෙනවා සෙල්ලම් නෑ මිරිස් ගාලේ ගහලා තියෙනවා මිරිස් ගාලේ ගහපු පොල් සම්බෝලයක් ගාලේ කොටපු ඉතින් ඒක බීලි කරලා ඉවර වෙද්දී මඤ්ඤොක්කා එක රෙඩි වෙයි ඔයාලට පේනවා ඇති මේ මඤ්ඤොක්කා වල ඉතුරු ටික. මෙතන තමයි ඉතුරුනේ මුළු මඤ්ඤොක්කා හට්ටියම. අසංක කෑවක් පේනවනේ ආය අම්මා. මඤ්ඤොක්කා. ඒ අරෝෂ. Hey guys, ඉතින් breakfast ඔක්කොම ටික ඉවරයි. අපි බිරියානි එකත් ගහලා තියෙන්නේ. දැන් යන්න හදන්නේ වැවට. ඉතින් වැවට යන්න කලින් අපි ඔක්කොම කියන්නේ භාගයකට වැඩිය ඔක්කොම ටික ක්ලීන් අප් කරලා දැම්ම ටෙන්ට් ටික ඔක්කොම ගලවලා තියෙන්නේ. මොකද ඒතකොට අපි නාලා ඇවිල්ලා කෑවා කාලා එහෙමම ගෙදර යන්න. Hey guys, ඉතින් අපි වැවට ඇවිල්ලා ඉන්න පටවස්සම Hey guys, ඉතින් අපි වැවරන් ඉඳලා ඉක්මනට ආවා මොකද වහින්න වගේ. මොකද වැස්සොත් එහෙම අසංකගේ බිරියානි එක කන්න වෙන්නේ නැහැ. අනිවාර්යෙන් බිරියානි එක කන්න ඕනේ නානට රෙඩි ඒක ඉම්පෝර්ට්. ඉතින් මම පෙන්නන්නම් බිරියානි කොහොමද කියලා. අසංකගේ බිරියානි එක. අසංක වාට මොනවද කියන්න තියෙන්නේ ඔය බිරියානි එක ගැන? බිරියානි තියෙන සුපිරි පරි ඉදිරි තමයි කියන්නේ. නේ අන්න ඒ වගේ බිරියානියක් ගහලා දෙන්නේ කාලම් බලමු. සවාගේ වාසාවෙන් කියන්නේ. තරාගේ වාසාව. මඩ. අසා කියලා නෝ. සුපරි පිරි ඉතිරි. බිරියානි උඹේ. Hey guys, ඉතින් අපේ camping දවස් දෙක ඉවරයි. දැන් අපි යන්න හදන්නේ. ඔයගොල්ලෝ පේනවා අපි camp fire එකක් නිවලා තියෙන්නේ. පුඩු ටික දාගත්තා. අතොල්ට ගියා. ඉතින් අපි ඔක්කොම clean කරා. clean කරලා ඉවරයි. යන ගමන් garbage දෙයක් දාගෙන එහෙම යනවා. ඉතින් ඔයගලන්ට මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ තවමත් Ceylon Kollek channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම Ceylon Kollek Instagram page එකක් තියෙනවා. ඒකත් follow කරන්න. Ceylon Kollek Facebook page එක තියෙනවා. ඒකත් like කරන්න. ඉතින් වීඩියෝ එක බලන්න. ඉස්සරහට වෙන videos බලන්න. මොනවාද ඔයගොල්ලන්ට බලන්න මෙහි තව මොනවාද ඔයගොල්ලෝ කැමති. ඒ දේවල් comments දාන්න ඔයගොල්ලන්ගේ ideas ඒ හැමදේම comment කරන්න. ඉතින් like කරන්න videos. ඉතින් එකතුලා ඉන්න තවත් මේ වගේ ඉන්ටරෙස්ටිං ලස්සන වීඩියෝ එකක් Ceylon Kollek channel එකෙන් හම්බ වෙනවා. එහෙනම් අද ගිහලා යන්න Ceylon Kollek